අද අපි කතා බහ කරන්නේ ඉංග්‍රීසි භාෂාවේ තවත් ව්‍යාකරණයක් පිළිබඳව. ඒ තමයි ඔබ නිතර වරද්දන prepositions. ඊට කලින් පොඩි වචනයක් තියෙනවා ඔබට කියන්න. මේ channel එක subscribe කරන්න කියන එක නෙමෙයි. ඒ තමයි ලංකාවේ ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්නේ විභාගෙට එකක් ගන්න. ඕල විභාගෙට එකක් ගන්න, ඒ විභාගෙට එකක් ගන්න. මෙන්න මේ මතය තමයි දෙමාපියන් සහ ශිෂ්‍යයන් තුල තියෙන්නේ. නමුත් භාෂාවක් අපි හදාරන්න ඕන විභාගෙට එකක් ගන්න නෙමෙයි පාවිච්චි කරන්න. ඉංග්‍රීසි නම් කතා බහ කරන්න. භාෂාවක ප්‍රධාන අරමුණ සහ ප්‍රධාන පරමාර්ථය වෙන්නේ sannivedanaye. ඔබ පොඩ්ඩක් හිතලා බලන්න ඔබ එතන ඒ පැත්තෙන් බැලුවම කොතනද ඉන්නේ කියලා. right. prepositions වල පළවෙනි වචනයට අපි යන්. ඒ තමයි on කියන එක. on කියන එකේ අදහස තමයි මත එහෙම නැත්නම් උඩ කියන එක. දැන් මෙහෙම කියනවා අපි. keep my book on the table. මගේ පොත තියන්න මේසේ උඩින්. හැබැයි මේක මෙහෙම කිව්වොත් keep the table on my book. අපේ විභාගවලදී මේ වගේ වාක්‍ය හම්බ වෙනවා. keep the table on my book. මේසේ එතකොට තියනවා පොත උඩින්. නිසා මේක භාවිතා කරද්දී වැරදි දේවල් අඳුනගෙන ඒව අයින් කරගන්න. එහෙනම් අපි කියනවා නම් keep my book on the table. right? ඊළඟ වාක්‍යයට අපි යමු. The clock is on the wall. The clock ඔරලෝසුව on the wall. බිත්තිය වල තියෙන ඔරලෝසුවට අපි කියන බිත්තිය ඔරලෝසුවක් තියෙනවා. right? The clock is on the wall. එහෙම නැත්නම් ඔරලෝසුව තියෙනවා බිත්තිය මත. ඔබ බරක් උසලගෙන යනවා නම් ඔබ දැන් අපි දන්නවා ගඩොල් වගේ දෙයක් අරගෙන ගියොත් ඉතින් සාමාන්‍ය ඔළුවේ උඩින් හරි ෂෝල්ඩර් එක උඩින් හරි අපි තියාගෙන අපි කියනවා keep it on my shoulder. keep it තියන්නේ එක on my shoulder. මගේ උරහිස උඩින් තියන්න. keep it on my head. මගේ ඔළුව උඩින් එක තියන්න. right? එහෙනම් keep කියන්නේ තියන්න කියන එක ඒකම on කියලා කියන්නේ උඩින් නැත්නම් මත කියන එක. right? දැන් අපිට මෙහෙම වාක්‍යයක් කියන්න පුළුවන්. The bottle is on the table. The bottle is on the table. bottle එකේ නැත්නම් බෝතලේ තියෙන table එක උඩ. ඔයාලට වැරදිලා වත්තා මෙහෙම කිව්වොත් the table is on the bottle කියලා බෝතලේ උඩ තමයි මේසි තියෙන්නේ. ඒක වෙන්න බෑ ඒ නිසා පළමුවෙන්ම ඔබ කල්පනාකාරී වෙන්න ඕන කොහොමද මේ on කියන නිපාතය හරියටම යොදන්නේ කියලා. ඒකම කොතනටද යොදන්නේ කියන එකත් ඔබ දැනගන්න ඕන. Keep the book on the table. Keep the bottle on the table. Keep it on my shoulder. Keep it on my head. right? මේ ආදී විදිහට අපිට on කියන එක පාවිච්චි කරන්න පුළුවන්. තව එකක් මෙහෙම කියන්න පුළුවන්. It is on the chair. එක පුටු උඩ තියෙන්නේ. It is on the chair. නැත්නම් මෙහෙම කියනවා. right? She is on the bench. යා bench එක උඩ. She is on the bench. යා bench එක උඩ ඉන්නවා. right? මේ විදිහට අපිට on කියන නිපාත පදේ පාවිච්චි කරන්න පුළුවන්. එකම දෙවෙනි වචනේ තමයි under කියන එක. ඒ කියන්නේ යට කියන එක. right? දැන් සාමාන්‍ය මේ විද්‍යානෝ ජනප්‍රිය චිත්‍රපටයකුත් underpant thief කියලා underpant කියලා කියන්නේ අපි දන්නවා යට ඇඳුම කියන එක නේද? එතකොට ඒ කියන්නේ ඔබ සිංහලෙන් ඔබ දන්නවා මේ විදිහ ජනප්‍රිය විවාහයට එකතු වෙච්ච වචනය. එතකොට under කියලා කියන්නේ යට කියන එක නිතරම. under කොහොම අපි සිංහල විවාහය නම් කියන්නේ under කියන්නේ කකුල. right? හරකාගේ under අපි එහෙම කියනවා. නමුත් under කියන එකේ අදහස තමයි යට කියන එක. දැන් අපි කියනවා බල්ලෙක් නිදියගෙන ඉන්නවා ගහක් යට. බල්ලට කියන්නේ ඉංග්‍රීසියෙන් dog කියලානේ. නේද? දැන් බල්ලෝ ගොඩාක් නිදිගෙන නැහැ. එක බල්ලෙක් කියනවා අපි කියනවා the dog is sleeping under the tree. The dog බල්ලා sleeping නිදිගෙන ඉන්නවා under the tree. The dog is sleeping under the tree. බල්ලා ගහ යට නිදිගෙන ඉන්නවා. අපිට මෙහෙම කියන්න පුළුවන්. මම අර keep කියන වචනේම ගන්නම් ඔබට වඩා තහවුරු වෙන සහ ඒතර ඒ වචනේත් ඔබ අඳුර ගන්න නිසා keep it under the table cloth. හුඟක් ගෙවල් වල නේද සල්ලි සමහරලාට දෙන යම් documents එහෙම නැත්නම් ලියකියවිලි තියෙනවා මේසෙ රෙද්දයට. keep it under the table cloth. මේස රෙද්දයටින් එක තියන්න. so under කියලා කියන්නේ යට කියන එක. right? දැන් පැහැදිලි. ඊළඟ වචනේ near කියන එක. near කියලා කියන්නේ ළඟ කියන එක. it is near the tree. එක ගහ ගාව. it is near my house. ඒක මගේ ගෙවල් ගාව තියෙන්නේ. she is near my house. එයා ඉන්නේ මගේ ගෙවල් ගාව. right? අපිට ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන් near කියන එකත්. එහෙනම් near කියන්නේ අසල your book is near my one. Your book is near mine. ඔයාගේ පොත මගේ එක ගාව. right? මේ විදිහට අපිට
නිය කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි අද ප්‍රොපොසිෂන්ස් තුනක් කතා කරා. ඊටු තුන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා. මේ ටික හොඳට ප්‍රගුණ කරන්න. මේ තුන හොඳට බය නැතුව ප්‍රොනවුන්ස් කරන්න. හරියට මේ යොදන විදිහ ඉගෙන ගන්න. right. Thank you very much.